අයිපුවන් කියල පිළිගන්න හැමෝටම. ඉතින් මම කලින් කරලා තිබ්බා අඩියෝ ගෙදරදිම හෝදගන්න වීඩියෝ එකට ගොඩක් හොඳ ප්‍රතිචාර ලැබුණා. ඒ හින්දම මම තීරණය කරා ගෙදරදිම බයික් එකේ ඔයිල් චේන්ජ් එකක් කරගන්න කොහොමද කියලා පොඩි වීඩියෝ එකක් කරන්න. ඉතින් අපි මේකට යූස් කරන්නේ 20W40 ඔයිල් එක. ඉස්සලාම මේක කරන්න තියෙන්නේ මේකේ එන්ජින් එකේ තියෙන ඔයිල් ටික මේ ඩ්‍රේන් නට් එක ගලවලා ඔයිල් ටික අයින් කරගන්න ඕන. මේකට අපි 12 රින්ච් එකක් පාවිච්චි කරනවා. රින්ච් එකෙන් නට් එක පුරුල් කරලා ඩ්‍රේන් ඔයිල් ටික දාන්න මොකක් හරි කප් එකක් යූස් කරන්න. මේ වගේ ඔයිල් ෆිල්ටර් එකක් මුකුත් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නිකම්ම ඔයිල් ටික තමයි මාරු කරන්න තියෙන්නේ. ටික වෙලාවක් යනවා මේ ඔයිල් ටික යන්න. ඒක හිමීට ඔයිල් ටික අයින් වෙනකන් ඉන්න. හරි මේ විදිහට ඔයිල් ටික ඔක්කොම අයින් වුණාට පස්සේ ඩ්‍රේන් නට් එක ආපහු තිබ්බ විදිහටම හයි කරලා අතේ ගානට තද කරගන්න. ඊට පස්සේ අපි ඔයිල් කෑන් එක ගන්නවා. මේ 20W40 කම්පැනි රෙකමන්ඩ් කරලා තියෙන 20W40 එක. ඉතින් අපි ඒක යූස් කරනවා. මේ වගේ සීල් කෑන් එකක් ලූස් ඔයිල් නම් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඊළඟට මේ විදිහට සීල් එක කඩාගෙන පොඩි පුනීලක් පාවිච්චි කරන්න. එතකොට වැඩි ලස්සනට කරගන්න පුළුවන්. පුනීලක් මේ විදිහට දාලා ඔයිල් ටික එන්ජින් එකට දාගන්න ඕනේ. ක්ලිප් මේකේ තියෙනවා ඔයිල් කොච්චරද දාන්න. මේකේ තියෙන්නේ 0.7 ලීටර්ස්. ඒ කියන්නේ මිලිලීටර් 700ක් තමයි එන්ජින් එකට ඔයිල් දාන්න ඕනේ. ඒ ප්‍රමාණය තමයි අපි මේකේ දාගන්න ඕනේ. ඔය කට්ටිය මෙෂරින් කප් එකක් පාවිච්චි කරනවා නම් හරියටම ඔය කට්ටියට මිලිලීටර් 700 දාගන්න පුළුවන්. ඇත්තටම මේ වගේ පොඩි දේවල් අපි ගෙදරදිම කරගන්න පුරුදු වුණාට පස්සේ අපිට සර්විස් වලට දෙන්න ඕන ගාණ ඉතුරු කරගන්න පුළුවන්. මම මේකෙදි කිසිම බ්‍රෑන්ඩ් එකක් ප්‍රොමෝට් කරන්නේ නැහැ. වෙළඳපොලේ තියෙන අඩුම මිල තියෙන සීල් කෑන් එක තමයි මම මේකේ ඔයිල් චේන්ජ් එකට පාවිච්චි කරේ. ඉතින් අපි නිවැරදිව ඔයිල් ටික දාගත්තට පස්සේ මේකේ ඔයිල් ලෙවල් එක බලන කූරෙන් අපිට බලාගන්න පුළුවන් කොතනට ඔයිල් ටික ඇවිල්ලා තියෙනවද කියලා. ඒ ගානට ඔයිල් ටික දාගත්තාම වැඩේ හරි. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ඉස්සරහට හම්බෙමු. අපේ channel එක දිගටම වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔය කට්ටියට අවශ්‍ය වීඩියෝස් අපේ channel එකේ කමෙන්ට්ස් වල දාන්න. ඔය කට්ටියට මොන වගේ වීඩියෝස් ඕන කියලා. අපි ඉස්සරහට මේක vlog channel එකක් විදිහට තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හම්බෙමු මේ වගේ තවත් වීඩියෝ එකකින්. හැමෝටම ජය වේවා.